අනේ දෙයියනේ. අපි ආසාවෙන් හිටපු වෙන්ඩි ගරාජ් එකටම මලකඩ වුණා. කණ්ඩුත් අහු වුණා අලි වැටකට. මීනා දැන් එක තැන. නිසාන්ගේ කන් දෙකම ඇහෙන්නේ. එයත් හුඟක් වයසයි. මතකද රෝයි? අපිත් දන්නේ නෑ එයාට වෙච්ච දෙයක්. මටත් මතක නෑ එයාව දැකපු කාලයක්. ප්‍රයිමරියේ ඔයා හරියට අඬනවා මතකද නටරාජ පැන්සල? මම දැන් හුඟක් වයසයි. ආන්ටි මොනිකා මතකද? ඔයාලා ගියපු ෂෝකෙට ටික දවසකින් එයා නැති වුණා. මළ ගෙදර ආවේ නෑ ඔයාලා කවුරුත්. මට දැන් අතෙන් අතට පනින්නත් බෑ. මං හුඟක් වයසයි. පුළුවන් නම් ඇවිත් යන්න. ලස්සන බෝතලයයි එක පැත්තෙන් මකපු මක්කෙයි නටරාජ පැන්සලයි අරගෙන පුරුදු දෙස්සගොඩට. මං ආසයි එක පාරක් හරි ඔයාලව හම්බෙන්න..